ඔන්න දැන් අපි පළවෙනි ඔපරේටර්ස් ආකාර ටික කතා කරන ඊට පස්සේ ඔපරේටර්ස් වර්ගය තමයි arithmetic operators. දැන් මේකෙදි arithmetic operators විදිහට අපි කතා කරනවා ප්‍රධාන වශයෙන් addition, subtraction, multiplication, division, modular, increment, decrement. දැන් මේකේ නම් මම හිතන්නේ මේ arithmetic එකට වඩා මේකේ ඔක්කොම ටික තියෙනවා. දැන් අපි arithmetic එකේදී කතා කරන්නේ මෙන්න මේ ටික විතරයි ප්‍රධාන වශයෙන්. මෙන්න මේ ටික. දැන් මේවා තියෙන්නේ ඊළඟ ඔපරේටර්ස් වර්ග වලට. දැන් මේක සම්පූර්ණ ඔක්කොම තියෙන එක්සැම්පල් එකක් විදිහට මේක දාලා තියෙනවා ඔයාලට පොඩ්ඩක් idea එකක් ගන්න. හරි. ඉස්සරම අපි arithmetic operators වලට අදාළව බැලුවොත් එහෙම දැන් ඔයාලට පේනවා ඔන්න arithmetic operators වල සම්පූර්ණ output එකක් එක කෝඩ් එකකින් දාලා තියෙනවා. A වලගේ 5යි A වලගේ 10යි කියලා දීලා තියෙනවා. B වලගේ 5යි කියලා දීලා තියෙනවා. දැන් මේ A සහ B කියන variable දෙකට අදාළව තමයි මේ output ටික generate කරන්නේ. ඔන්න දැන් A + B කියලා දීලා තියෙන පළවෙනි එක අපි දන්නවා A වලගේ සහ B වලගේ එකතු වෙලා output එක එනවා. ඔන්න 10යි 5 එකතු වුණාට පස්සේ 15යි කියලා output එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ A ඍණ B කියලා කියන්නේ A වලගේ 10යි B ඍණ කියන්නේ B ගියාගේ කියන්නේ 5යි 10න් 5 ගියාට පස්සේ ඔන්න 5යි කියලා බලා ගන්න පුළුවන්. නැවත A කියන්නේ 10යි 10 වැඩි කිරීම 5 කියලා කියන්නේ 50යි කියලා බලා ගන්න පුළුවන්. A බෙදීම B කියලා කියන්නේ 10 බෙදීම 5. ඒ කියන්නේ පූර්ණ සංඛ්‍යාත්මක අගය 2යි කියලා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ mod කරාට පස්සේ mod කරනවා කියන්නේ මොකද්ද කියලා අපි බලමු. mod කරනවා කියන්නේ මේ 10 බෙදීම 5 වගේ ගද්දි මේ 10 5න් බෙදනවා අපි සාමාන්‍ය normal බෙදෙන විදිහටම 10ට 5 ව 2යි දෙවරක් 5 10යි ඊටු බිඳුවයි. දැන් mod කරන එකෙන් අපිට ආන්සර් එක විදිහට හම්බෙන්නේ mod කරන එකෙන් අපිට හම්බෙන්නේ මෙන්න මේ ඉතුරු වෙන සංඛ්‍යාව. දැන් ඉතුරු වෙන සංඛ්‍යාවනේ අපි mod එකෙන් ගන්නවා කිව්වේ. එහෙනම් ඉතුරුලා තියෙන බිඳුව කියන එක. එහෙනම් බිඳුව තමයි මේකේ ආන්සර් එක වෙන්නේ. ඔය තියෙන බිඳුව. එතකොට මේ ප්‍රෝග්‍රෑම් එකේ අවුට්පුට් එකේ විදිහට 15 5 52 සහ බිඳුව කියන අවුට්පුට් ටික ඔන්න අපිට කතා කරන්න පුළුවන්. දැන් මෙතන කමෙන්ට් දාලා තියෙන්නේ ඇයි කියලා කිව්වොත් එහෙනම් මෙතන කමෙන්ට් දාලා තියෙන්නේ නිකන් මේ එන අවුට්පුට් එක ගැන තමයි මෙතන දාලා තියෙන්නේ. මෙතන කමෙන්ට් එක අත්‍යවශ්‍ය නැහැ. දැන් මෙතන මේක දාලා තියෙන්නේ මේකේ මොකද අවුට්පුට් වෙන්නේ කියලා කියන්න. දැන් මෙතන මම තව පාරක් අවුට්පුට් එක දාලා තියෙනවා මේකේ. ඒක නිසා මේ තැන් දෙකෙන් බලා ගන්න පුළුවන් වෙන වලට අවුට්පුට් එක ගැන. මෙතන මේක දැමීමේ පරමාර්ථය තමයි මෙහෙම අවුට්පුට් එකක් අපි වෙනම දාලා තිබ්බේ නැත්නම් එහෙම මේ කෝඩ් එකේ අවුට්පුට් එක මොකක්ද කියලා හොයාගන්න තමයි. එන්නේ මොකක්ද කියලා තමයි මේකෙන් කියලා තියෙන්නේ. හරි. ඒකත් අවබෝධය තියාගන්න ඉස්සරහදී වැදගත් වෙනවා. මොකද මේකෙදී අපි ගොඩක් එක්සැම්පල් කතා කරනවා. මේ එක එක එක්සැම්පල් වල ඔයාලට බලා ගන්න පුළුවන්. ඔය වගේ කමෙන්ට් දාලා තියෙනවා. දැන් කමෙන්ට් පාවිච්චි කරන එකෙන් වෙන්නේ මොකද්ද කියලා කලින් කතා කරා. කමෙන්ට් වලින් කරන්නේ රීඩබිලිටි එක වැඩි කරන්න. දැන් ඔයාලට කමෙන්ට් වල මොනවද තියෙන්නේ කියලා පේනවා 15 කියලා තියෙන්නේ. එහෙනම් මේ දෙන්නගේ ආන්සර් එක තමයි මේ අදාළ සෙන්ටෙන්ස් එකට අවසානයේ තියෙන්නේ. ස්ටේට්මන්ට් එකට අවසානයේ කමෙන්ට් කරලා තියෙන්නේ ඒකේ ආන්සර් එක. දැන් අපි පොඩ්ඩක් කෝඩ් කරලා බලමු මේ ටිකත්. අපි ප්‍රැක්ටිකලි යන නිසා දැන් අපේ තියරි පාර්ට් එක වගේම අපි ප්‍රැක්ටිකල් පාර්ට් එකත් මේ ගමම යන නිසා අපි ඒවත් චෙක් කරගෙන යමු. මම යනවා මගේ VS කෝඩ් එකට. අද දවසට අදාළ ඔපරේටර්ස් නේ අපි කරන්නේ. එහෙනම් මම මෙතන අලුතින් ෆයිල් එකක් ක්‍රියේට් කරගන්නවා. operators.java කියලා. හරි. ඔන්න operators.java එක තියෙනවා. ඊට පස්සේ class එක හදා ගන්නවා public class operators කියලා. ඊට පස්සේ මට පුළුවන් main method එක දාගන්න public static void main string arguments ඊට පස්සේ මේ දෙන්නගේ block එක හරි මෙන්න මේ විදිහට තියෙනවා. දැන් එතකොට අපි කතා කරනවා කිව්වේ arithmetic operators. මම පොඩ්ඩක් කමෙන්ට් එකක් දාගන්න අද කතා කරන කොටස ගැන මෙතනින් පොඩි මාතෘකාවක් විදිහට arithmetic operators. දැන් මේ කමෙන්ට් එක දාගන්නේ පොඩ්ඩක් මේකේ මොකද්ද ප්‍රෝග්‍රෑම් එක අපි කියන්නේ කියලා හඳුන්වන්න නැතුව වෙන දෙයකට නෙවෙයි. එහෙනම් දැන් ඉඳන් තමයි ප්‍රෝග්‍රෑම් එක පටන් ගන්න integer a සමානයි 200යි කියලා දාගන්නවා. ඊට පස්සේ තව variable එකක් integer b සමානයි
300 කියලා දාගන්නවා. ඔන්න දැන් variable දෙක හරි. දැන් අපිට බලන්න තියෙන්නේ arithmetic operators වලට අදාළ operators ටික දාගෙන output ටික ගන්න. දැන් මේ output එක ගද්දී ඕනනම් තව third party variable එකක් අරගෙන හදලා ගන්න පුළුවන් මේ විදිහට. ඕනේ නම් විතරක්. මේක ඇත්තටම මේ අපේ code line අමතර යෙදවීමක් කියලා දැන් මේ අපිට කතා කරන example එකට දාලා කියන්න පුළුවන්. c සමානයි a ධන b කියලා දාගන්න පුළුවන්. හරිද? දැන් මේකෙන් ගද්දි දැන් අපිට මේකෙදි සිද්ධ වෙන්නේ දැන් මේ දෙන්නගේ output එක විතරක් නම් ගන්න අපි බලාපොරොත්තු වෙන්නේ මේ program එක තුලින්. ඇත්තටම මේ line 9 අපි දාගත්තු integer c සමානයි a ධන b කියලා දාගත්තු එක ඇත්තටම කිසි තේරුමක් නැහැ. හැබැයි මේක ගොඩක් තැන්වලදී use වෙනවා නම් කියන්නේ එකපාරකට වඩා නැවත නැවත repeat වෙනවා නම් අපිට variable එකක් පාවිච්චි කරලා කිසි ගැටලුවක් නැහැ. එහෙනම් මේක තියලා ඉස්සරවම output එක අරන් ඉන්නම් මම system.out.println output එක c semicolon එක දාගත්තා. හරි. දැන් අපි output එක බැලුවොත් එහෙම run කරලා ඔන්න බලා ගන්න පුළුවන් 500 කියලා එනවා. දැන් මොකද්ද අපි කෝඩ් කරගත්තේ 200 ධන 300. එහෙනම් මේකේ output එක c කියන variable එකට ගිහිල්ලා save වෙලා මේකේ output එක එනවා. ඔන්න 500 කියලා. දැන් මේක මම මෙතනින් අයින් කරගෙන මට මේ output එකෙම කෙලින්ම ගන්න පුළුවන් මෙයාගේ ඔය කියපු value එක ඒ විදිහටම. a ධන b කියලා මම ගන්නවා. දැනුත් මෙයා run වුණාට පස්සේ output එක විදිහට එනවා බලා ගන්න පුළුවන්. නැවතත් එන්නේ 500 කියන value එක. මේ තියෙන්නේ 500 කියන value එක ඒ විදිහටම එනවා. දැන් ඇත්තටම අපිට output අපේ statement එකෙන් මේ ටික ඔක්කොම ගන්න පුළුවන්. දැන් ඔයාලට ඕනනම් තව operator එකක් මෙතන පාවිච්චි කරන්න. අපි දාගමු මෙයාලට දාලා වරහන්. මෙතන මම double quotes එකක් use කරලා new line එකක් ගන්න කියනවා. නැවත plus එකක් දාගෙන a minus b ගන්න කියනවා. දැන් මේක run කරලා බලමු ඉස්සෙල්ලා. මෙන්න output එක එනවා 500යි ඊට පස්සේ 100යි කියලා එනවා. දැන් මේ නැවත පාවිච්චි කරලා තියෙන එක system.out.println කියලා display message එකයි. මේ message එක තුල අපිට මේ විදිහට දිගින් දිගට දාගෙන එකම display message එකක් use කරලා output එක ගන්න පුළුවන්. දැන් මේකෙදි ඔයාලට ගැටලුවක් ඇති වෙන්න පුළුවන් මේක කොහොමද දැන් මේ new line එකකින් ගත්තේ කියලා. ඒ new line එකකින් ගන්නවා මෙතන පාවිච්චි කරලා තියෙනවා මෙන්න මෙහෙම symbol එකක්. මේකෙන් කරන්නේ new line එකට යන්න කියන එක. new line. මෙයාගේ syntax එක තමයි backslash ඊට simple n අකුර. අනිවාර්යෙන් double quotes ඇතුලේ use වෙන්නම ඕනේ. හරි. ඔන්න දැන් මම මෙතන ඔය වගේම නැවතත් දා ගන්නවා plus double quotes දාගෙන මෙතෙන්ද නැවත දා ගන්නවා new line එකක්. ඊට පස්සේ නැවත plus එකක්. ඊට පස්සේ දෙනවා a multiply by b. ඊට පස්සේ නැවත plus එකක් double quotes new line plus එක නැවත parenthesis a divide by b. ඊට පස්සේ අවසාන වශයෙන් mod එක තියෙනවා. ඒකත් දාගමු. new line a mod by b මේ විදිහට දාගන්නවා. අවසානට නැවත new line එකක් දාගන්නවා මම මේ විදිහට. හරි. දැන් run කරනවා මම. ඔන්න බලා ගන්න පුළුවන් 500 100 6000 බිංදුව 200 කියලා output එක ඇවිල්ලා තියෙනවා. දැන් ඔයාලට ගැටලුවක් වෙන්න පුළුවන්. ඇයි මම මේ මැදින් plus එක දාලා තියෙන්නේ කියලා. දැන් මේ parenthesis ඇතුලේ තියෙන plus එකේදී නම් අපි දන්නවා a ධන b එකතු කරන් තමයි මෙතන plus එක දාලා තියෙන්නේ කියලා. ඊට පස්සේ ඇයි මේ අනිත් තැන් වල plus එක දාලා තියෙන්නේ? මෙතනක් තියෙනවා මේ හැමතැනම ඇයි මේ plus දාලා තියෙන්නේ? මේ plus එකෙන් කරන්නේ අපිට output එක ගන්න පුළුවන් normal මේ වගේ display message එකක් දාලා.
එහෙම නැත්නම් අපි දන්නවා normal විදිහට parenthesis ඇතුළට variable එකේ value එක කියන්නේ එයාගේ name එක දුන්නොත් එහෙම මෙයාගේ දැනට store වෙලා තියෙන value එක අපිට බලා ගන්න පුළුවන් කියලා. ඒ වගේම අපිට තවත් අවශ්‍යයි නම් message එකක් වගේම තව මොකක් හරි variable එකක්. ඒකට අපි පාවිච්චි කරන්නේ මෙන්න මේ plus කියන එක. එතකොට මේ කොටස සහ මේ කොටස කියන දෙකම output වෙන්න ඕනේ කියලා තමයි මේ plus mark එක අපි මෙතන දාලා කියන්නේ. දැන් ඔයාලට පේනවා එතකොට මේ කොටසට පස්සේ තව එන්න ඕනේ new line එකක්. ඒ කියන්නේ A දන B කියන්නේ මෙතන එනවා 500 කියලා. ඔන්න 500 line එක output වෙනවා මේ පළවෙනි එක වෙනවා. ඊට පස්සේ new line එකට යනවා. මෙතන ඉඳන් නැවත මෙතෙන්ට ගියා. ගියාට පස්සේ තියෙනවා තවත් කොටසක් add කරලා output කරන්න කියලා. ඒ කියන්නේ A B. ඒ කියන්නේ 200යි. ඒ කියන්නේ මෙතන ඍණ 100යි කියලා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ නැවතත් තියෙනවා ඔන්න plus එකක් එක්ක new line එකක්. එහෙනම් මෙයාගෙන් පස්සේ නැවත new line එකට යනවා. A multiply by B. එහෙනම් A ගියාගේ B ගෙන් වැඩි කරලා output එක ගන්න කියනවා. එහෙනම් මෙතන 600 කියලා එනවා. නැවත මොකද්ද කියන්නේ? මෙතන ඉඳන් නැවත මුලට යන්න කියනවා. මේ තියෙන්නේ new line එකට යන්න කියනවා. එතකොට එයාගෙන් output ගන්න A B. sorry A divide by B. එතකොට බිඳුවයි කියලා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ නැවත මේක දැන් run කරලා නැවත තියෙනවා new line එකකට යන්න. එහෙනම් බිඳුවේ ඉඳන් නැවත new line එකකට ගියා. mod එක output ගන්න කියලා තියෙනවා. mod එකට අදාළව ඊට පස්සේ අපිට දා ගන්න පුළුවන්. දැන් මොකද්ද තියෙන්නේ? 200 බෙදීම 300. අපි දන්නවා 200 300 නැහැ. එහෙනම් මෙතන අපිට දා ගන්න පුළුවන් බිඳුවයි ඉතුරු 200යි. මේක එහෙම් පිටින් එනවනේ යටට. ඊට පස්සේ අපි බිඳුවක් වැඩි කරලා ගන්න. දැන් අපි මේක දශම ගන්න තියෙන 200ම තමයි output එක එන්නේ. ඔන්න දැන් මේ mod එකේදී output එක විදිහට 200ක් බලා ගන්න පුළුවන්. මේකේ අවසානට 200ක් කියලා එනවා. බිඳුවක් ඇවිල්ලා තියෙන්නේ මෙන්න මේකෙදි. මොකද පූර්ණ සංඛ්‍යාත්මකයේ බිඳුවයි. 200ට 300ව නැහැ. එහෙනම් බිඳුවයි. බිඳුව තමයි පෙන්වන්නේ මේ විදිහට. හරි. ඒකත් ඔයාලට පැහැදිලිද? තව පාරක් run කරලා පෙන්නනම් output එක. ඔන්න බලා ගන්න පුළුවන්. 500 ඍණ 100 ඊට පස්සේ මේ ටික multiply වෙලා output එක ඊට පස්සේ බිඳුව ඊට පස්සේ අවසානට 200 කියලා බලා ගන්න පුළුවන්. ඔන්න ඔය ටික තමයි ප්‍රධාන වශයෙන් අපි කතා කරන්නේ arithmetic කියන operator එකට අදාළව. එතකොට ඔය operators ඕන එකක් පාවිච්චි කරලා දැන් අපි කතා කරපු එකතු කිරීම, අඩු කිරීම, ගුණ කිරීම, බෙදීම ඊට පස්සේ reminder එක එහෙම නැත්නම් module එක මේ කියන කොටස් ඕන එකක් arithmetic operators විදිහට තමයි අපි කතා කරන්නේ. ඒතර ඔයාලා idea එකක් ගන්න පුළුවන් arithmetic operators ගැන